ඔන්න ඉතින් පට්ට කතාවක් බලන්න යන්නේ මේ බිජ්ජාගේ ලෝකේ. වරෙන් ඉතින් බලන්න බබුල. Good morning. ඉතින් ඔන්න කොල්ලන් නැගිට්ටා. දැන් ඉතින් උඹලට ඇඩෙයි. යකෝ නංගිලත් බලන් හිටියද දන්නේ නෑ. පිළි ලැජ්ජයි. මේ තමා ඉතින් පට්ට කෑයි ඉන්න ගම ගොදිනිකොටුව. උඹේ අම්මාට කැත සීන් එකක් නේ යකෝ ලොක්කා පිරිස් ගහේ ඉඳලා තියෙන්නේ ඈ. වරේ යන්න මුවෙක් මරලා බාබකියු පාරක් දාන හැටි පෙන්නන්න. යකෝ මං මේකේ විදපු විදිලි උඹලා දන්නේ නෑ. ඔන්න මේ ධාතු බල්ලන්ගේ වැඩ. ධාතු බල්ලෝ නේද මල්ලි? හැම තැනම රෙනවා මුන්. අනේ මගේ කට මොනව කනවද මන්දා මෙච්චර රෙන්න. සද්ද කරන්න එපා. මේ ඉන්නේ නෙත්නි වගේ බඩු තුනක්. තිරිසන් 70 යකෝ. නිදහසේ දෝනිට පාඩම් කියලා දෙන්නත් නෑ. ඉරිසියාව මුන්ගේ. යකෝ අරුන් දෙන්න පාඩම් කර කර ඉඳලා තියෙන්නේ. උඹලා කැත විදියට හිතුවා නේද? පව් යකෝ. උඹලා හිතුවා නේද මං මැරුවේ කියලා? නෑ යකෝ දෙවනි පියතිස්සගේ කටෙන් ගත්තේ. උඹලා හිතුවා නේද මං බොන්නේ නෑ කියලා. ඌ යකෝ බොන්නේ නෑ. ඉඳලා හිටලා සුට්ටක් දානවා. මොනවා වුණත් ලොක්කා පිරිස්ගේ බඩු සුපිරි. මේ මල්ලි ෂොට් එකක් දාමුද? කට් කට් අදට කතාව ඇති. අයියා ඔයාට හොඳටම වෙරි නේ? මේ මල්ලේ මං මාර කෑ. හරිද? ඒ මේ කතාව නවත්තන්න බෑ. මං මාර පුරක්. මං මාරම කෑ. හරිද? ඔයාට මාව නවත්තන්න බෑ. මං ආයෙ එනවා.